Hear my voice? Yes, teacher. Yes, teacher. Yes, teacher. Right. Yes, teacher. Right. Yes. Shall we start our lesson? Yeah. Okay, teacher. Okay, teacher. Okay, teacher. Okay, teacher. So, how are you now? After 1 week? කොහමද ඔයගලන්ගේ සැප සනීප කොහමද විස්තර කොහමද හැමෝම සනීපෙන් ඉන්නවද ඔව් ටීචර් ඔව් ටීචර් ඔව් ටීචර් හැමෝම ඔව් ටීචර් ඔව් ටීචර් ඔව් ටීචර් ඔව් ටීචර් have you participated for the other lessons yes sir teacher all right දැන් මොනවද පුතාලට කෙරිලා නැති විෂයන් මේ දක්කල් ඉතින් සබ්ජෙක්ට් යාසේ ආද ඇනි සබ්ජෙක්ට් ස්ටිල් හැවන්ට් යු ඩන් මොන හරි සබ්ජෙක්ට්ස් තියෙනවා තාමත් මෙතෙක් කරලා නැති විෂයන් තියෙනවද නෝ ටීචර් ඔක්කොම කියනවනේ Hare. Today we are going to discuss about how to write a paragraph. කොහොමද අපි ලියන්නේ? එසේ එකක් ලියන්න ඉස්සර වෙලා අපි පොඩි සරල paragraph එකකින් පටන් අරගෙන එසේ එකක් දක්වා යන්නේ කොහොමද කියන එක තමයි අද මම කරන්න බලාපොරොත්තු වෙන්නේ. මම paper එක කරනවා කියලා කිව්වා. නමුත් මට හිතුණා paper එකට වඩා අපිට මේක කරන්න බැරි වුණා essay සහ paragraph ගැන paragraph වලින් essay එකක් කියන්නේ කොහොමද කියන එක. ඉතින් essay එකක් ලියන්න ඉස්සර වෙලා අපි කොහොමද පොඩි paragraph එකක් මොකක් හරි topic එකක් අරගෙන ලියන්න පටන් ගන්නෙ කියන එක තමයි අද මම කතා කරන්න යන්නේ. Right? Very small paragraph. After that you can create an essay topic. ඒක ඔයගොල්ලන්ට essay topic එකක් කරගන්න පුළුවන් ඒ ইনফরমේෂන් එක. How we write to gather information for the topic. පළවෙනියෙන්ම අපි දැනගන්න ඕනේ කොහොමද අපි essay එකක් ලියන්න ඉස්සර වෙලා තොරතුරු ටික gather කරගන්නේ කියන එක. Right? බලන්න. මේ නක DJ. කාගේද මේ? අපි DJ. කුතෙන් නෑ. ජපානීය. චානතු චාන් කවුද මේ මේ වීගන් ෂෝයි ප්‍රවුඩ් චානතු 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 නේ පුතේ මියුට් කරගන්න සද්ද නැති අය විතර අන්මියුට් කරගෙන සහභාගී වෙන්න පුතේ නැත්නම් අනිත් අය ඩිස්ටර්බ් වෙනවනේ හරිද අවශ්‍යයි ඊට පස්සේ මාත් එක්ක සම්බන්ධ වෙන්න නැත්නම් අපේ අනිත් අයත් මේකෙදී ගොඩක් ඩිස්ටර්බ් වෙනවනේ හරිද ඒක නිසා ඒ ගැන පොඩ්ඩක් කන්සන්ට්‍රේට් කරලා වැඩ කරන්න හරි දැන් මෙතනදී පුතේ ඔයගලන්ට මාව ඇහෙනව නේද ඇහෙනවා ඩීජ ඔකේ හරි දැන් මුලින්ම අපි කතා කරන්න යන්නේ how to gather some information for the topic කොහොමද අපි ටොපික් එකක් හම්බුනාට පස්සේ essay එකක් ලියන්න ඉස්සර වෙලා ඒ essay එකේ topics ටික يعني informations නැත්නම් තොරතුරු gather කරගන්නේ කොහොමද කියන එක right first look at this picture right බලන්න මේ පළවෙනි picture එක දිහා මේකේ තියෙනවා mind map එකක් right we call this one as a mind map mind map means we can gather some information for the topic mind map අපිට ඉස්සෙල්ලම තොරතුරු විතර නේ ඉස්සරෝ මම ඒක දා ගෙදරට කරන්න ගත්තා ඉස්සරෝ ඔ මිස් උදේම මිස් මියුට් කරගන්න අනිත් අයලා සද්දයිනේ නැත්තම් හරි මිස් හයිතුර මේ මයින් මැප් එක ලුක් ඇට් දැට් මයින් මැප් අපි මේකට කියන්නේ මයින් මැප් එකක් කියලා
So, first of all, I have written here about the topic, my favorite animal. Right now, I am going to write about my favorite animal. What are the information I have to write about my favorite animal? In a mage, Piyatama, Sunitalaga, and Liana Kota, Mona Mage, they were the matter, Liana Pulva. Yes, say something about your favorite animal. Mona the Abdigana Pulva, Totu make a dihabalan network. Appearance? Yes, appearance. Very good. What are the other informations? Colors. Colors, yes. Everything. Breed. Yes, favorite. Breed. Breed. Sorry? Breed. Sorry? Can't hear. Breed. Breed. Favorite eat. Yes, breed. Foods. Favorite. Breed. Breed. Yes, yeah, right. What are the other information? Foods. Now look at this mind map. All the things I have get together with the topic. I try to write here. අපිට එතකොට මග ඇරෙන්නේ නැහැ මොනවද එන්නේ කියන එක. කොහෙද? Right? Here look at that. Like milk, right? It is like play with me, sleep on the chair, has white sharp teeth, right? Bushy tail, doesn't like bath, right? Love my cat. So, a cat. ප්‍රධානම එක තමයි එතකොට my favorite animal කිව්වහම I have to mention, right? Who is my favorite animal? So, here you have to mention who is your favorite animal, right? A cat, right? Like that, I gather all the information. Yes, Pudha, කියන්න. යම මේ පැත්තේ කොරෝනා වෙද්දි කොටන හින්ද log out එක හරි පුතේ හරි මම මේක දාන්නම් මේ මේ group එකට හොඳේ thank you dear right එතකොට මේ ඔක්කොම information මම මේක වටේ gather කරගෙන තියෙනවා මේ mind map එක හරහා එතකොට ඒක තමයි අපිට අවශ්‍ය වෙන්නේ mind map එකක් අපි paragraph එකක් හෝ essay එකක් කියන්නේ ඉස්සර වෙලා එතකොට අපිට ලේසියෙන්ම අදාළ තොරතුරු ටික අපි ළඟ තියෙනවා අපිට තියෙන ඊට පස්සේ ඒක පෙළ ගස්ස ගන්න විතරයි දැන් මේක ඕගොල්ලන්ට grade 8 වලට නෙමෙයි පුතේ මේ විදියට yes කියන්නේ excuse me miss අපේ පැත්තට ගොර අපේ පැත්තට අකුණු කොටනවා නෙමෙයි connection මේ අවුල් යනවා මම log out වෙන්නද හරි පුතේ හරි මම මේක group එකට දාන්නම් now look at දැන් මේ ටික එකතු කරගෙන මම මෙතන paragraph එකක් මෙතන තියෙනවා බලන්න my favorite animal දැන් මේ බලන්න අපි දැන් මේ තොරතුරු ටික අරගෙන කොහොමද මම paragraph එක හදාගෙන තියෙන්නේ my favorite animal is දැන් මෙන්න මම මෙතන තියෙන තොරතුරුම තමයි මෙතනට ගන්න a cat right දැන් මාත් එක කියමු පුතාලා yes its name is kitty or bunny no here then look at this mind map the mind map එකේ අපි හැමදේම දාගෙන තියෙන්නේ නේ its name is bunny අපි mind map එක හදාගන්නේ අපි ඇයි එතකොට අපිට කිසිම දෙයක් මග ඇරෙන්නේ නැහැ අපිට මේ තොරතුරුම තමයි අපි essay එකකට ලියන්නේ paragraph එකට. එතකොට අපිට පුළුවන් paragraph වෙන් කරගන්න එක හරි easy අපිට essay එකක් renew කරගෙන යන්න. Right. Yes. It is here I have mentioned color also. Why? Why in white in color. Color right yes it likes to eat yes. Fish milk eat fish cat fish eat fish its favorite drink is like milk its favorite drink is
Orange. Yes. It plays or dance. It plays. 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 Yes. It plays with me. With me. Yes. It sleeps on bed. Yes, it sleeps on the bed. Bed. Chair. Chair. Yes. කෝම හරිම ලේසි. ඒත් මයින්ඩ් මැප් එකක් අපිට අවශ්‍ය වෙන්නේ අන්න ඒක නිසා. Right? So here it has white bushy tail. White bushy tail. White bushy tail. White sharp teeth. Sharp teeth. It has sharp teeth. Yes, white. తేరునాద Yes, teacher. දැන් ඕගොල්ලන්ට මේ වගේ පොඩි ටොපික් එකක් දුන්නොත් මේ මයින්ඩ් මැප් එකක් හදාගෙන ලියන්න. Can you write? I can write it, teacher. Can teacher. Right. Now look at here. Write about your favorite animal. Now you have write about favorite animal about dog, right? Then we are යන්න ඕනේ dog කෙනෙක් ගැන. Here. Then මම ඔන්න mind map එක හැදලා තියෙනවා මේකේ. Right? Dog. Right? මේ බල මන් දාලා තියෙනවා 1 2 3 4 5 6 7 8 6 7 8. Right? There are 10 informations here. So you have to gather these information with the sentences wise. Right? Dog, rover, black and brown, eat me bread and bread like water, right? Dislike string hoppers, run in the garden, sleep on the rug, right? Has sharp eyes and a thin tail, right? All the informations are here around the mind map. Then මොකද ඔයගොල්ලෝ කරන්න ඕනේ අර මං ඉස්සෙල්ලා දුන්න කියා දුන්න විදිහට ඔයගොල්ලෝ මොකද කරන්න ඕනේ? ඔයගොල්ලෝ write an essay, write a paragraph. Write the paragraph. Yes, puluwan da berida? Puluwan teacher. Puluwan. Then මම මේක දාන්නම් පුතේ මේකට ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම දැන් ඒක ලියලා පුරුදු වෙන්න. මොකද මේවා ගොඩාක් ඔයගලන්ට ඉස්සරහටත් පුතේ අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. මේක ඒ විදිහටම පුරු වෙන්න. එතකොට ඔයගලන්ට ඕල් ලෙවල් වලට උනත් ලොකු මේකේ කැපැසිටි එකක් හම්බ වෙන නිසා. Right. බලන්න ඊළඟට. මිස් ඕල් ලෙවල් පේපර් එකට තියෙන මිනි මැප් එක කලදෑකෙද කටුවට පොලේ. පුළුවන් පුළුවන්. ඔයගලන්ට මයින්ඩ් මැප් එක හදන්න පුළුවන්. ඉතින් ප්‍රශ්නය. ඔව්. කියන්න පුතා. ඉතින් දැන් ඕක ඔය මේ එසේ විදිහට දැන් කරන්න ඕනද? Right. දැන් නෙමෙයි පුතේ මම දැන් මේක ඉවරනාට පස්සේ වෙලාවක් දෙන්නම් අපි එකක් ලියමු මේ වෙලාවෙම. දැන් අපි මේ ටික පොඩ්ඩක් කරලා ඉමු. නැත්තම් මේ අපිට ගොරවුවොත් එහෙම මුකුත් කරගන්න බැරුව යනවානේ හොඳේ. හැබැයි අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ මේකේ මේ තියෙන ටික නැවත හරි ලියලා ගෙදද්දි පුරුදු වෙන්න ඕනේ. තේරුණාද? හරි. Can you understand? Right. දැන් බලන්න අපි My best friend. දැන් අපි කතා කළා my favorite animal. Right here, I have written about my best friend. Right? බලන්න mind map එක දිහා. Look at first. Right here, Sharma. ඉතින්නම් දැන් සාමාන්‍යයෙන් අපි ලියනවා නම් my best friend ගැන or myself ගැන I have write about my name or my best friend name නේද? දැන් මම ගැන ලියනවා නම් I want to write my name. If I want to write about my best friend, I have to write about my best friend name. Yes. මොකද? You got to go.
මිස් ඔබ දෙකියන්න මිස් මෙහෙට වහිනවා මෙහෙට පොඩ්ඩක් රේඩිය එක වැඩි මිස් මම ලෙෆ්ට් වෙනද හරි පුතේ හරි මම මේ ගෲප් එකට දාන්න හොඳේ කියවලා බලලා බැරිද කියලා මම අහන්න මිස් මේ නෝට්ස් ටික ඔක්කොම ටික අර අන්තිමට ලියලා කිව්වා නේද මිස් පැරග්‍රාෆ් එක ඔව් පැරග්‍රාෆ් එක ලියන්න ඒකත් මේ මිස් මේ අපි හදාලියන නැත්නම් මිස් ඒකත් දානවද නෑ නෑ ඔගොල්ලෝ එකක් ලියන්න ඕනේ මේ හිමි ස්ටැම්ප් පුරවණේමයි ඔගොල්ලෝ කරන්න ඕනේ අපි එකක් එක්සැම්පල් එකක් විතරයි කරන්නේ ඒක බලමු පුතේ මං එහෙම උනොත් දාන්න මේකට ගෲප් එකට හොඳේ හා මිස් තෑන්කියු මිස් alright right about my best friend right first of all you have write about your friend's name right how old is he or she vayasa kiyada right appearance right look at your wavy hair what means wavy means godak ara thickness ekak tiyena ekenne mamin gorosu wage kondeya has two brothers and one sister right about her family her or his honest and obedient right lives in uge goda where is she or he live then favorite subject right how is he or she oho hai koi wage da right is a faithful friend like that I can manage some I can manage this information about my friend mage yaluwa gana mata puluwa me idiri manage kala liya ganna kohomada enne kiyeneka me wage mind map ekeka right etakota mata mage erenne ne awashya karunu etara I can look all the information from this mind map me mind map eka haraha mata okkoma dewal peenawa right mam monada liyanna one etara mage yaluwa gana liyanawana mata awashya monawada මට පුළුවන් මේ ইনফরমේෂන් එක හරහා ඉදිරියට යන්න right දැන් මම මෙතන ස්පේසස් තියලා තියෙනවා පැරග්‍රාෆ් එකේ look at this one right right පුතා දැන් මාත් එක මේක ෆිල් කරමුද බලන්න මේ ইনফরমේෂන් වලින් මයින් මැප් ඕකේ ඕකේ ටීචර් right shall we start ඕකේ my best friend is Shyama Yes, she is 16 years old. Yes, she is slim and sixteen years old. Yes, she is 16 years old, and she is slim and fair. Right, her appearance. Then she has very hair. He has two brothers and one sister. Yes. Next, she is honest and obedient. Yes. She lives in Nugegoda. He favorite subject is English. His favorite subject is English. Faithful friend. I love her very much. Right. Then, by my body paragraph, I got them. Api hada gatte. Samani api 50 to 100 words apne liya ne na. Namu tapi the mooli ma the mere kitiya tamai. Baran the api mere kitiya karna wana. Apne subject ekai, object ekai dala verb ekate ka apne sentence ka hada ne pula. Shyama. Itre my best friend is Shyama. right so ogalage practice ekak nirantarayen enawa ese ekak liyanne kohomada mama ha informations tika thiyena mama kohomada sentence ekak create karaganni kiyana idea ayak ena meka o level walata aniwaryenma ena part ekak podi paragraph ekak ekka da ogan picture description api kale thre wage ekak right then they here then man ilangata deela thiyena my class teacher මේක මම දීලා තියෙනවා right දැන් අතෙන්දි මම ইনফরমේෂන්ස් ටික විතරයි දුන්නේ මෙතෙන්දි මම sentence එක හදලා නැහැ but you have to create a sentence here subject verb object and adjectives are all are here right so you have to create a sentence about my class teacher so details මම දීලා තියෙනවා mind map එකේ හරිම ලේසි
the overland tiyenne you have to write about your class teacher then me information mai deela tiyena right then me ekak gattot here my class teacher is Mrs. Kamala Pereira yeah my class teacher She is 14 years old. There is a new word here. About 40 years. Yes, she is about 40 years old. Third one. She is very kind and honest. Yes, she is very kind and honest. Next one. Fourth one. She wear in a hair plate. Yes, she wears in hair plate. In her hair plate, right? Yes. Next one. She wears a sari. Yes, she wears a sari. Next one. She lives in candy. Seventh one. She comes to school by bus. Yes, she comes to school by bus. She teaches English. She teaches us in English. Us? Yes, she teaches us in English. Next one. She is an efficient teacher. Yes, she is an efficient teacher. Next one, tenth one. Plate kena gila donna. Jumble kala thiyenne api hadala kiyanna one. Yes, she is an ideal teacher. So last one, you can say. I respect her very much. Yes, I respect her very much. දැන් බලන්න හරිම ලේසියි. දැන් ඕගොල්ලන්ට තියෙන අනිත් වගේ ইনফরমේෂන්ස් ටික අරගෙන මේ වගේ subject verbs object දාලා sentence එක ලියා ගන්න. දැන් අපි මුලින්ම ඉගෙන ගත්තේ mind map එකේදී අපේ ইনফরমේෂන්ස් ටික විතරක් දාලා කොහොමද අපි paragraph එකකට ආරම්භය දෙන්නේ starting point එක දෙන්නේ කියලා. දැන් secondly අපි ඉගෙන ගන්න ගත්තේ මෙතනදී ඒ ইনফরমේෂන්ස් ටිකටම කොහොමද අපි sentence එක හදාගන්නේ කියලා. ඒක මේ step by step තමයි අපි මෙතන දාලා තියෙන්නේ. ඉස්සලා මේ එකක් ලියනකොට ইনফরমේෂන්ස් එක mind map එකේ දාගත්තා. දැන් අපිට essay එකක් ලියනකොට මෙච්චර වෙලා ගන්න බෑ. අපිට මේ වගේ sentence හදා ඉන්න බෑ. නමුත් අපිට පුළුවන් tag ගාලා අපිට පුළුවන් mind map එකේ ইনফরমේෂන්ස් ටික gather කරගෙන tag ගාලා essay එක ලියන්න. නමුත් දැන් මෙතනදී මම පොඩි practice එකක් දෙන්න උත්සාහ කරේ ඔයගොල්ලන්ට. මෙතන ඔගොල්ලෝ සෙන්ටෙන්ස් එකක් කොහොමද හදාගන්නේ? ඉතින් ඔයගොල්ලන් දැනගන්න ඕනේ අනිවාර්යෙන් දැන් මෙතෙක් අපි ඉගෙනගත්ත grammar patterns ටික දන්නවා. ඉතින් verbs දන්නවා. ඒ හරහා යන්න අපි දැනගන්න ඕනේ. මෙතනදී ඒකයි මම කිව්වේ subject එක verb එක කොයි ආකාරයෙන්ද අපි හදාගන්නේ කියන එක මෙතනදී ඔයගොල්ලෝ practice එකක් කරගන්නවා. Right? ඊළඟට next one දැන් මෙතනදී මම දීලා තියෙනවා write a paragraph on a relative I like most right දැන් ඔන්න දීලා තියෙනවා මම details දීලා තියෙනවා Sarath Perera about 45 years old fair and thin live in Anuradhapura wife and English teacher one daughter and two sons a doctor work Jaffna hospital very clever කවුද පුතේ රේස් හෑන්ඩ් රේස් කරගෙන කවුද මේ උවියා කියලා ගාලා තියෙන්නේ මම කියලා තියෙන නමත් එක්ක පන්තිය දාන්න කියලා උවිදුද මිස් ශාරදිලා මි රයිට් පුතේ you have to join again after
9 minutes. So 10 minutes, right? 10 minutes ago. Yes, you have to join with us, right? Right here. Kind and cheerful, hobby, singing songs with us, never blame us, give advice lovingly, right? So man metana deela tiyana eka then you have write about a relative I like most. Then metana harima lesi. A relative I like most is my uncle. Dagonna mama aarambaya dunna starting point ekama mama deela tiyeni. A relative like most is my uncle. Mage kemathima excuse me teacher. පුතා කියන්නේ ටීචර් මේ පැත්තේ ටිකක් හයියෙන් ගොරවනවා මම ලීව් වෙන ලීව් වෙන හරි මුදේ මම මේක දාන්නම් මේකට ගෲප් එකට හොඳේ thank you teacher right එතකොට now you have to write about my uncle your uncle right here they have given some information එතකොට you have to write how do you create a sentence දැන් ඔයගොල්ලෝ දැනගන්න ඕනේ ඔයගොල්ලෝ කොහොමද sentence එකක් හදන්නේ His name. මම මෙතන පටන් ගන්න තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මෙතනින් information අරගෙන මේ sentence ටික create. Yes, very good. His name is Sarath Perera. නෝනේ අපි අර මෙතෙක් ඉගෙන ගත්ත subject එක කොතෙන්ද දෙන්නේ? Verb එක කොතෙන්? ඉතින් ඕගොල්ලෝ ලියන essay එක පුතේ කවදාවත් වැරදෙන්නේ නැහැ grammatically. ත්‍රෝගල් දැනගන්න ඕනේ essay එක වර්තමාන කාලෙද අනාගත කාලෙකද topic එක අතීත කාලෙ topic එකක්ද කියන එක ඔයගොල්ලෝ දැනගන්න ඕනේ තේරුණාද දැන් මෙතන දැන් uncle ගැන කියන්න ඒතර මෙතන informations තියෙනවා right his name is Sarath Perera so how then how do you write yes he is about 45 years old he is about 45 years old Yes, he is about 45 years old. Like that, can you write about Mr. Perera? Then you can Mr. Perera can write about Mr. Perera. Yes. Oh, yes, teacher. Can you write about Mr. Perera can write about Mr. Perera? Oh, yes, teacher. Yeah. Yes, teacher. After that, you can write his fair and thing. Right? He lives in Anuradhapura. Right? His wife and English teacher? Yes. Mr. Perera කියන්නත් පුළුවන්. නැත්නම් my uncle කියන්නත් පාවිච්චි කරන්න පුළුවන්. Mr. Perera කියන්නේ නැහැ. uncle සමාන නම කියන්නේ නැහැ. ඒක නිසා එතනදී අපිට කියන්න පුළුවන් my uncle or he or his කියලා අපිට පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් my uncle's wife is an English teacher. නැත්නම් his wife is an English teacher. Then you can say he has one daughter and two sons right ඒ වගේ ඔයගලන්ට හදා ගන්න පුළුවන් මේ sentences grammar points පාවිච්චි කරලා verb එකක් එක්ක he is a doctor right he works at Jaffna hospital right he is very clever doctor then my uncle is very kind and cheerful so you can use as a subject my uncle or he right ඒ වගේ ඕගොල්ලෝ his like that you can use ඒතර ඕගොල්ලෝ ඒ වගේ manage කරගන්න ඕගලට තේරෙන්න ඕනේ කොහොමද මම ලියන්නේ කියන එක essay එක ඒතර මේක පොඩි paragraph එකක් තමයි මේ මම දීලා තියෙන්නේ ඕගලන්ට හුරු වෙන්න පුළුවන් නේද ඕගලන්ට මේක ලියන්න පුතේ පුළුවන් teacher yes right අපි ඊළඟට යන් මොකද දැන් ගොඩක් නැත්තම් අඩුයි අපිට මේ ලියු වෙනවා මේ වහිනවා කියලා right මෙහිටත් වහිනවා නමුත් අපි මේක කරමු පුළුවන් තරම් ඊළඟට බලන්න ඊළඟ ඇක්ටිවිටි එක දැන් මම කිව්වනේ මම ගොඩ ඉස්සෙල්ලා කියේ පොඩි මේකප් දුන්නා present tense past tense or future tense කියන එක අපි කොහොමද ඒකක් තෝරගන්නකොට කරන්නේ කියන එක එතකොට අපිට සමහර අවස්ථාවලදී present tense එකක් ආවොත් present tense කියන්නේ වර්තමාන කාලයෙන් essay එකක් ආවොත් අපි දාලා නැතර අපි ඒක ලියන්න ඕනේ වර්තමාන කාලෙ how I spend right my December holiday දැන් මෙතන last කියලා වැටලා තියෙන පුතේ ඒක my last spend බෑ right එතන spend කියන්නේ ගත කරනවානේ අතීත කාලේ I spend how I spend my December holiday කොහොමද මම ගත කරේ spent ගත කළේ ත්‍රි වර්තමාන කාලයේදී මම කොහොමද ගත කරේ අනා දැන් මම කොහොමද ගත කරන්නේ right here දැන් මෙතන මම කොටස් දෙකක් දීලා තියෙනවා
I get my December holiday on 9th December. I got my December holiday on 9th December, right? I get up little bit later than school days. I got up little bit later than school days. I take out my bicycle in the morning, right? I took out my bicycle in the morning. I go to the playground with my friends. I do my vacation assignment until lunch. I did my vacation assignment until lunch. After lunch, I play badminton with my sister. After lunch, I played badminton with my sister. At the weekends, my parents like us to the beach and we enjoy. At the weekends, my parents took us to the beach and we enjoy. Then make you over a different එකක් පේනවද? Can you කාලේකයි වර්තමාන කාලේක දෙකම තියෙනවා. දැන් ඕගොල්ලෝ නම් කොහොමද මේක වෙන් කරගන්නේ? Right? දැන් මම ඒකට පල්ලෙහා දීලා තියෙනවා ඕගලන්ට පොඩි ටේබල් එකක්. Here how I spend my last December holidays. Here how I spend මෙතන December holidays, right? This මම මෙතන highlight කරලා තියෙනවා. Spend වලට අපි ලියන්න ඕන මොනවද? Say about what are the sentences we have here? වර්තමාන කාලයේ. වර්තමාන කාලයේ sentences, present tense sentences. Here you have write about past tense sentences. Right? So you have to change these right මේ sentences ඔක්කොම change කරලා ඔයගොල්ලෝ නැවත ඔයගලන්ට පුළුවන් අර table එකට අරගෙන ලියන්න. තේරුණාද පුතේ? ඔඩි. ඊට ඔව් කියන්න පුතේ. අරද how I spend my last December holidays දෙවෙනි එකේ මේ my last කියන නෑන්දීද? First එකේ මෙතනින් අයින් කරගන්න පුතේ. හොඳයි how I spend my December holiday. මම කොහොමද ගත කරන්නේ December vacation එක? මෙතන last වෙන්න බෑ. හොඳයි. එතකොට ඊට මේ දකුණු පැත්තේ තියෙන තීරුවේදී එන්නේ present tense spend and spent අතීත කාලේනේ last vacation එතන තීරුවනම present tense එන්නේ oh spend yes present tense and past tense you have to change here right මේක වෙනස් කරගන්න පොඩ්ඩක් හොඳද එක නිසා එක හදා හරි මෙතන මෙතන present tense sentences and past tense right ඊළඟට ඒක හා සමාන ඔන්න මන් දැන් දීලා තියෙනවා ඊළඟ topic එක write a paragraph on the things I will do next Sunday then what is the tense we have to use here දැන් අපි මෙතනදී කතා කළා present tense past tense again ena metane mokak denne future tense den ogollanta thawa deyak tiyenawa metane den ogollu metane wenas karala liyenawani puthe present tense past tense aran liyenawa neida e liwwata passe ogollo ese topic ekak wage eka as a paragraph you have to write therunada Today after 1 minute you have to rejoin right again. Apo nawatha ekathu wenna. Therunada puthe? Metara me deka depatta wen karagattata passe ogula nawatha paragraph ekak hatiyata how I spent December holidays and how I spent my last December holidays kiya topics deka gana ogollo liyanna one paragraphs deka. Therunada? උදේ තේරුණාද මං කියන එක? ඔව් මිස් තේරුණා. හරි. Yes. මේ ඊළඟ එකේදී මං කිව්වා එන future tense කියන්නේ. අපි කොහමද හොයාගත්තේ future කියලා? I will do. I will කියන එක මං දන්නවා ඔයගොල්ලන්ට දැන් මං කියා දීලා තියෙනවා. Will කියන්නේ හැම වෙලාවෙම අනාගත කාලේ යම්කිසි ක්‍රියාවක්. Excuse me teacher. අපේ පැත්තට හොදටම වහිනවා මං ලියුවෙන්නද? හරි උදේ මම මේක දාන්නම් ඔයගොල්ලන්ගේ group. ආ thank you teacher උසර්ණයි උසර්ණයි right එනම් future tense එක තමයි මේ තියෙන්නේ බලන්න
Only 15. What happened to the others? මොකද උනේ අනිත් අයට? ගොරවනවද? Is it raining? වහිනා. ඔව් මිස් මේට ගොරවන. ඒක තමයි නේ කට්ටිය අඩු. ඒ වුණාට අපි ඉන්නවා. මේට පොඩ්ඩක් ගොරවන මිස්. ඔව් ඒක තමයි පුතේ ගොඩක් අය මට හිතෙන්නේ අඩු වෙලා තියෙන එක නිසා වෙන්නේ නැති නැත්නම් 30s හිටියානේ නේ. බලමු තව විනාඩියක් බලමු අපි කවුද එකතු වෙන්නේ කියලා. අද එනවා. Join us. Miss. ඔව් පුතා කියන්නේ. මිස් අර ගී සතිය මේ එවනවා කිව්වා මේ අර පැසිව් ප්‍රොනවුන් එකේ PDF එක එවනවා කියලා කිව්වා මිස් තාම එවුනේ ගෲප් එකේ. අනේ පුතේ මං එවන්න මට ඒක අමතකුණා මේ සුමයි ගොඩාක් අර වැඩ තිබුණ ස්කෝලේ වැඩ වගේ මටත් ඒක සංඛාව මතක තියුණා. මම මිසෙන්දි පුතා හොඳේ. හරි ඉවරයි. මට ඒ වගේ වෙලාවට පුතේ පොඩි මැසේජ් එකක් ගෲප් එකේ නේ? හරි මිස්. පොඩ මැසේජ් එකක් පුතේ මට ගෲප් එකට හරි දාන්න. සම්පත මම මතක නැති වෙනවා නැත්නම් සමහර වෙලාවට අර වැඩ වගේක් තිබුණ නිසා. හරි මිස්. Thank you. විපර හැදියක් නියම කිමර් මේ. ඒ ලයිට් අම් මේ කරගෙන යම් පුතේ නැත්නම් ගොරවන නිසා ඊට පස්සේ මේක ගෲප් එකට මම දැම්මම දාන්න කියන. Right. Then අපි දැන් මොන here I the things I will do next Sunday. එන අනාගතයේ දවසක් කියන්නේ ඉස්සරහට යන ඉරිදට මම මොකද කරන්නේ? Here I will give some informations here. We'll get up at what time? දැන් මෙතන ඕගොල්ලෝ මේ වාක්‍ය හදාගන්න ඕනේ. The information my mind map එකේ තියෙන informations ටිකම මම මෙතන gather කරලා තියෙනවා. හැබැයි ඕගොල්ලෝ එසේ එක ලියාගෙන paragraph එක ලියන්න ඕගොල්ලන්ට පුළුවන් වෙන්න ඕනේ. අර අපි කියන්නේ හොද්දක් හදනකොට ලුණු ඇඹුල් ඔක්කොම දාන්න ඕනේ නේද? නැත්තම් මේ හොද්ද රස වෙන්නේ නැහැ. ඒතර හොද්දක මේ මූලික ටික විතරක් ගහලා හොද්ද හදන්නත් බෑ. ඊට පස්සේ අපි හොද්ද ලිපේ තියලා මොකද කරන්න ඕනේ? හොද්ද හොද්දට හැඳි ගන්න ඕනේ. ඒ වගේ තමයි එසේ එකක් ලියනකොටත් අපිට information විතරක් මේ එසේ එකට තිබිලා වැඩක් නැහැ. අපි එසේ එකේ එතකොට subjects verbs objects වගේම adjectives පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි ඉස්සෙල්ලා පාවිච්චි කළේ right she is very kind and honest right. ඒ adjectives පාවිච්චි කරන්න ඕනේ, adverbs පාවිච්චි කරන්න ඕනේ right. ඒ වගේ එක එක නානා ප්‍රකාර දේවල් අපි මේ එසේ එකක් ලස්සන කරන්න අපි යොදා ගන්නවා. ප්‍රධානම දේ තමයි අපි ඒසීක පාවිච්චි කරන්න හදන හැම වෙලාවකදීම මේ අර අපිට අවශ්‍ය වෙන්නේ අර මං ඉස්සෙල්ලා කිව්වා වගේ අපි පාවිච්චි කරන සිටුේෂන් එක. ඒ කියන්නේ අපි ගත තේම මේක අපිට ලියන්න තියෙන ඒසීක ප්‍රසන්ට් ටෙන්ස් වලින්ද, පාස්ට් ටෙන්ස් වලින්ද, නැත්නම් අපි ගන්න ඕනේ ෆියුචර් ටෙන්ස් වලින්ද. ඒක අපිට හරිම වැදගත්. ටොපික් එක දැක්ක ගමන්ම අපි දැනගන්න ඕනේ right I will have to write this essay in future tense. එනවා මම කොහොමද දැන් future tense වලින් verbs එකතු කරගන්නේ? ඒතර mind map එක හරහා අපිට informations ටික gather කරගත්තට පස්සේ ඊළඟට අපි සූදානම් වෙන්න ඕනේ අපි කොහොමද ඒක ලියන්නේ කියන එක. ඒතර මෙතනදී මම ලියලා තියෙනවා දැන් මේ තියෙන informations right. We'll get up 5am. දැන් ඔන්න මං ඉස්සෙල්ලා මං බගේ දැන් මොකද්ද මම සෙල්ස් හොඳට කරන්නේ? දැන් මේ ඉඳන් කරන්නේ. ඔතන I will get up right 5am. දැන් මම මේක ජොයින් කරලා නැහැ. සෙන්ටෙන්සස් හදලා නැහැ. ඒ නිසා මම දැනගන්න ඕනේ මම කොහොමද සෙන්ටෙන්ස් එක හදන්නේ කියලා. දැන් මම මෙතන ආරම්භය දීලා තියෙනවා. Here look at this one.
I will get up at 5 a.m. Right? On a starting point එක. එතකොට at 5 a.m. Then මෙතන මගේ information එක විතරයි mind map එකේ තියෙන්නේ. Then here I will wash my face. Right? Then again here lot of informations about how the things I will do next Sunday. දැන් මම ඊළඟට මොනවද කරන්න කියන එක ගැන ගොඩාක් informations මෙතන තියෙනවා. ඉතින් ඒක නිසා මේ ටික අරගෙන ඔයගලන්ට තියෙන්නේ එතකොට මොකක් කරන්නද? ඔයගලන්ට තියෙන්නේ දැන් ඔන්න මම සඳුදාට කොහොමද ස්පෙන්ඩ් කරන්නේ? ගත කරන්නේ කියන එක ලියන්න. හරිද? එතකොට මේ විදිහට මෙතනත් මම මේ ඇක්ටිවිටි එක දීලා දෙනවා ඔයගොල්ලෝ මේකත් කරන්න ඕනේ. ඊළඟ එක. Go next one. දැන් මම ඉක්මනට කරගෙන යනවා ගොරවන නිසා පුතා. Write a paragraph on what I did last Sunday. දැන් මොකද එතන තියෙන්නේ? I did last Sunday. එහෙනම් මොකද tense එක? මොකද වෙනසේ what is the difference between these two? මේ දෙකේ වෙනස මොකද්ද? Present past. Yes, මෙතන පාවිච්චි කරලා තියෙන්නේ what I did on Sunday. අර ඉස්සෙල් මම spent කියලා. එතකොට මෙතන කියන්නේ මම ගිය ඉන්නේ මොනවද කළේ? Right? එහෙනම් මම දැන් කියන්න ඕනේ මොකද්ද? අතීත කාලේ. Right? I got up at 5 a.m. Here also I have given some information. Right? මොනවද කළේ? Verbs ටික මම දීලා තියෙනවා. I got up at 5 a.m. එහෙනම් දැන් I wash කියන්න බෑ. I will wash කියන්නත් බෑ. එහෙනම් අතීත කාලේ නිසා I washed my feet. Right? I did my maths assignments. I will do my maths assignment in future. අනාගත කාලේ කරන will. I had breakfast. අතීත කාලේ කරන ලියන්න ඕනේ. I had breakfast. Yes, I did maths assignment. ඔගොල්ලන්ට හැම වෙලාවෙම පුතේ දෙන ටොපික් එකත් එක්ක ඔයගොල්ලෝ ජීවත් වෙන්න ඕනේ. නැත්නම් අමාරුයි අපේ essay එක කියාගන්න. ඒ නිසා අපි හරියට ඉස්සෙල්ලාම අපි essay එක කියවන්න ඕනේ. ඉතින් essay එක කියවලා අපි තේරුම් ගන්නවා මේකට එන තොරතුරු මොනවද? අපි පාවිච්චි කරන tense එක මොනවද? The information ටික අපි mind map එකට දාගෙන අදාළ තොරතුරු ටික හදාගන්න ඕනේ. හරිම ලේසියි එතකොට. ප්‍රොෆයිලර් මං ටුවරිස් ඉතින් මේ ටික දාලා දැන් ඕගොල්ලෝ මොනවද කරන්න ඕනේ අර මං අර කිව්වේ ඉස්සෙල්ලා තුන පහ නැතුව අපිට මේ හදාගන්න බෑ වගේ ඕගොල්ලෝ මේ ඔක්කොම දාලා verb subjects adjectives ඔක්කොම දාලා මේ ইনফরমේෂන්ස් ටිකත් එක්ක පැරග්‍රාෆ් එකක් ලියන්න ඕනේ තේරුණාද මම කිව්වේ පුතේ ඔඩි පුළුවන්ද පුළුවන්ද පුළුවන් ටික right here ඊළඟ එක දැන් ඔන්න මම මෙතන දීලා තියෙනවා our last year class trip අපේ trip එක යන්න බැරි වුණා නේද where did you go on your last year class trip when did you go at what time did you leave the school how did you go who organized the trip How many students and teachers did join the trip? What were the different places you visited there? Right? What did you see? What did you do there? When did you come back home? What did you feel about the trip? Then me අහලා තියෙන ප්‍රශ්න අර බලන්න අර අපි මයින්ඩ් මැප් එක ඉස්සෙල්ලා හදාගත්තනේ. ඒ මයින්ඩ් මැප් එකේ තොරතුරු තමයි මම මෙතන මේ ක්වෙස්චනයිස් කරලා තියෙන්නේ. තමම මේ questions වලින් ඔයගලට තොරතුරු ටික ගත්තාම මේක තමයි mind map එක වටේට අපිට දාගන්නෙ වෙන්නේ. Where did you go on your last year class trip? ඔයා කොහෙද ගිය වුරුන්ද trip එක ගියේ? Right? ඒක අපි නුවරඑළිය කියලා ගත්තොත් එතකොට mind map එකේ නුවරඑළිය.
when did you go tridine ekawad right at what time did you leave the school am time එක දර ඔයාලට පුළුවන් මේකේ හම් වෙන questions ටික mind map එකට දාගන්න එතන did කියලා අපි පාවිච්චි කරලා තියෙනවා last year classroom එහෙනම් අපි හොඳටම දන්නවා අපි පාවිච්චි කරන්න ඕනේ verb එක තමයි past tense කියන එක එහෙනම් sentence හැම එකදීම අපි මතක නැතිව යොදා ගන්න ඕනේ verb එක තමයි past tense ගොඩක් දරුවෝ essay එක ලියනකොට paragraph එකේ මුල past tense මැදට යනකොට present tense අවසානයේ end of the paragraph end of the essay වෙන්නේ future tense මේ වගේ මාරු වෙනවා එහෙම බෑ පුතේ හැම සමහර අවස්ථාවලදී අපි අතීත කාලයක් ගැන ලියුවත් එතනදී වර්තමාන කාලේ දෙයක් ගැන ලියනකොට අපිට එහෙම පාවිච්චි කරන්න පුළුවන් නමුත් හැම වෙලාවෙම අපි essay topic එක අපේ ඔළුවේ තියෙන්න ඕනේ මම ලියන්නේ මේ topic එක මම ලියන්නේ මේ අතීත කාලේ මේක ලියන්නේ ඒත් ඔයගොල්ලෝ දැනගන්න ඕනේ මම මේක කොහොමද create කරන්නේ verb එක කොහොමද මම දාන්නේ ඒක ඔයගොල්ලන්ගේ ඔළුවේ හැමතිස්සෙම තියෙන්න ඕනේ දෙයක්. ඒතර ඒක පුතේ ඒකත් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ කරන්න ඕනේ. නැත්නම් ඔයගලන්ට ඔළුවට යන්නේ නැහැ මොකද්ද මේ අපි කරන්නේ කියන එක. right? ඒතර මේක ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මේකත් questions ටිකට answers දීලා දැන් ඊළඟට ඔයගන්න තියෙන්නේ we wait on a trip to කියන topic එක. ඒ කියන්නේ මා පටන් අරගෙන අපි topic එක ගැන මේ mind map එකේ තියෙන තොරතුරුත් එක්ක essay එක ගොඩනගා ගන්න. But next one, write a paragraph on how to protect ourselves from COVID-19, right? ඔන්න දැන් ආව අපි මේ ප්‍රධානම මාතෘකාවට COVID-19. දැන් මෙතනදී අපි දැන් මේ නිතර අහනවා මේක ගැන අපි නිවුස් වලින් බලනවා ආටිකල්ස් කියවනවා එතකොට දැන් ඔන්න අපි ටොපික් එකක් දීලා තියෙනවා how to protect ourselves from COVID-19. එහෙනම් දැන් අපිට ලියන්න තියෙන ටොපික් එක තමයි අපි කොහොමද COVID-19 වලින් ආරක්ෂා වෙන්නේ protect ආරක්ෂා වෙන්නේ right here I have given some information right look at these information can protect myself from COVID-19 wear mask right wash our hands right so maintain social distance of 1 meter avoid social gathering not share our personal items with others do online banking wear gloves money handles right then drink lot of hot water and right me ඔක්කොම මොනවද මේ මේවා තමයි අපි එන COVID-19 වලින් ප්‍රොටෙක්ට් වෙන්න නම් අපි කරන්න ඕනේ දේවල් right එහෙනම් දැන් අපිට පුළුවන් මේ ටික යූස් කරලා sentences හදාගන්න අර මම ඉස්සෙල්ලා කිව්වා වගේම හොඳට ලුණු ඇඹුල් ටික දාලා තුන පහ ටික දාලා දැන් ඔන්න ඔයගලට තියෙන මේ ටික ක්‍රියේට් කරගන්න here look at this one I started in about COVID-19 how to protect ourselves from COVID-19 like this I can protect myself from COVID-19 right wear mask right මට පුළුවන් මේ COVID-19 එකෙන් වැළකෙන්න wear mask පාවිච්චි කළා right we have to wash our hands with using soaps right අපි හැම වෙලාවෙම අත් හොදන්න ඕනේ right නැත්නම් අපි එක අපි කියන්න පුළුවන් always we have to wash we can use frequency adverbs දැන් අපි ඉගෙනගෙන තියෙන ඒවා we have to use all of the things we have done අපි හැම කරපු දෙයක්ම අපිට මෙතනදී use කරන්න පුළුවන් always we have to wash our hands අපි හැම තිස්සෙම නිරන්තරයෙන් අපේ අත හොදන්න ඕනේ with using soaps right 20 to 25 minutes we have to like that you can create a sentence right 20 to 25 minutes we can wash our hands right then with using soap right always we have to maintain social distance of 1 meter හැම වෙලාවෙම අපි social distance එක තියාගන්න ඕනේ meter එක right 1 meter right in anywhere right කොහේ ගියත් අපි meter එකක් තියාගන්න ඕනේ right as example now in schools supermarkets or banks or in anywhere we have to maintain social distance with each other of 1 meter like that you have to create a sentence right it is very easy because I have given some informations here harima lesi dan ogolanta metana mama informations tika deela tiyena nisa
right? ඊළඟට avoid social gathering, right? දැන් අපි එකට එකතු වෙන්න බෑ නේද? සමාජ එක එක සිදුවීම් වලට එකතු වෙන්න බෑ. Avoid ප්‍රතික්ෂේප කරනවා අපි. ඒවා අපි විසින් කරන්නේ නැහැ, right? Not share our personal items with others. ඒතර ඒකත් අපිට ලියන්න පුළුවන් හරි ලස්සනට, right? We are not share our personal items with any others, right? We have to use our personal items only for us. We have to use, right? Only for us. අපිට විතරක් ඒවා පාවිච්චි කරන්න ඕනේ. අපි විතරක්, right? අපි විතරයි. So not only for others, right? අපි අනිතයන් දෙන්නේ නැහැ, right? So we don't have to share with others. අනිතයත් එක්ක share කරන්න බෑ. Right? ඊළඟට තමයි always we have to use to do online banking, right? අපි හැම වෙලාවෙම පුරුදු වෙන්න ඕනේ online banking systems වලට. And also we are gloves, right? අපිට මේ when we are using money, we have to use our hand gloves, right? අපි පාවිච්චි කරනකොට සල්ලි පාවිච්චි කරනකොට අපිට hand gloves පාවිච්චි කරන්න ඕනේ. Otherwise we can use to do online banking. එහෙම නැත්නම් අපිට පුළුවන් online banking system එකකට යන්න. Right? ඒ වගේම තමයි ඔබ කියන්නේ. And sanitizer. Yes, hand sanitizers, right? ඒක කියන්න පුළුවන් අපිට. Always we have to use hand sanitizers, right? ඒ වගේම තමයි drink lot of hot water and අපි හැම වෙලාවෙම පුතේ අර අපි ඉගෙන ගත්තේ frequency adverbs adjectives මේවා හැම වෙලාවෙම පාවිච්චි කරන්න, right? Eat fruits and items with vitamin C, right? ඊළඟට meet the doctor, fever, sore throat or cold, ඕනම අවස්ථාවකදී we have to meet the doctor, right? අපිට කියන්න පුළුවන් if we have fever, sore throat or cold, we will have to meet the doctor. Like that you can make sentences. අවුල අපිට මොන හරි වුණා කෙම්බිසාවක් තියෙනවා නම් අපි වහාම වෛද්‍යවරයා ළඟට යන්න ඕනි. So finally we can say this is how I can protect myself from COVID. අවසානයේ මට ඒක ඉවර කරන්න පුළුවන් කොහොමද මම මේ විදිහට COVID 19 වලින් prevent වෙන්නේ කියන එක. දැන් තේරුණාද පුතාලට? තේරුණාද? දැන් ඔයගොල්ලන්ට මෙහෙම දුන්නොත් ලියන්න පුළුවන්ද? දැන් මෙතන ইনফরমේෂන්ස් වම දීලා තියෙනින්ද ඔයගොල්ලන්ට පුළුවන්. හැබැයි ඔයගොල්ලන්ට එන්නේ මෙහෙම ইনফরমේෂන්ස් දීලා නෙමෙයිනේ. මම දැන් ඔයගොල්ලන්ට කුරු කිරීමක් තමයි කරලා තියෙන්නේ. ඒ ඔයගොල්ලෝ පුරුදු වෙන්න ඕනේ මේ ইনফরমේෂන්ස් දෙන්නේ නැතුව මම කොහොමද මයින්ඩ් මැප් එකක් හදාගන්නේ? Right? Then look at this one. Here I have given two topics here. Favorite story book I have read and interesting film I enjoy. තන මම මෙතන ටොපික්ස් දෙකක් දීලා තියෙනවා. මම කියවපු ලස්සන මගේ ප්‍රියතම පොත සහ interesting film, right? එතන මේ දෙක ගැන ඔයගොල්ලෝ අර වගේ මේ ටොපික් දෙක ගැන අර වගේ මයින්ඩ් මැප් එකක් හදාගෙන ඔයගොල්ලෝ මේ වගේ ইনফরমේෂන්ස් අරගෙන ඔයගොල්ලෝ දැන් මේ ටොපික් දෙක ගැන ලියන්න ඕනේ. හරිද? තේරුණාද? දැන් මේ දෙක පුතේ මේ අනිවාර්යෙන් මේවා නම් කරලා තියන්න. මම මේව අනිවාර්යයෙන්ම බලනවා. මොකද මේක ඕගොල්ලන්ගේ ඉස්සරහට අනිවාර්යයෙන්ම වැදගත් දෙයක්. Right? Essay topic එකක් ලියාගන්නේ කොහොමද කියන එක. මම ඉතාමත් සරල ලෙස මේකේ තියෙන්නේ. ඕගොල්ලන්ට ඉතාමත්ම සරල ලෙස ඕගොල්ලන්ට මූලිකව දැන් මම පටන් කොයි මයින්ඩ් මැප් එකේ. මයින්ඩ් මැප් එකෙන් පටන් අරගෙන මම ඉස්සරහට ගියා. ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මේ මයින්ඩ් මැප් එක හරහා essay එකක් ලියාගන්න තත්ත්වෙට create කරගන්න topic එක. තේරුණාද ඔයගලන්ට? ඔඩිජි. පුතාලට තේරුණාද හැමෝටම? ඔඩිජි. Right. Are there any questions? මොනවාහරි ප්‍රශ්න තියෙනවද ඔයගලන්ට? If you have any problems, questions, ඔඩිජි. You can ask from me. පුතාල මොනවාහරි ප්‍රශ්නයක් තියෙනවද මගෙන් අහන්න පුතේ? Right. Then මේකේ තියෙන exercises ටික කරන්න පුළුවන්ද ඔයගලන්ට?
ඔයාට පුළුවන්ද? ඔව් ටීචර්. ඔව් ටීචර්. එක්සර්සයිස් ටික කරන්න පුළුවන්ද පුතේ? ඔව් ටීචර් පුළුවන්. හරි. හරි මම දැන්ම මේ ගෲප් එක නැත්නම් මට අමතක වෙන නිසා ඒක නිසා ඒ අනිවාර්යෙන් අද හෙටම කරන්න ගන්න මේ ටික 1 by 1 කරලා ඉවර කරන්න. හැම එකම ඒ හා සමානව ගොඩක් තියෙනවා මේකේ. ඒක නිසා නේ? මේක අනිවාර්යෙන් වැදගත් ටොපික්. හරි. දැන් ඊළඟට මම මේකෙම තව පේපර් පුතේ ගොරවනවා. මම මෙතන මේ තව පේපර් එකක් දාලා තියෙනවා. පුතේ මේ පේපර් එකක් කරන්න ඕනේ. Right, very easy. හරිම ලේසි මේක පේපර් එකක් නෙමෙයි. මේක ඔයගොල්ලන් නිකන් මේ දීලා තියෙන මේ ඔයගොල්ලගේ නිකන් efficiency test එකක් වගේ එකක්. Right? Learning support kit එකක්. ඔයගොල්ලෝ මේකත් අරකට එකම අනිවාර්යෙන් කරලා මම මේ පේපර් එක ඊළඟ දවසේ අනිවාර්යෙන් next week I will discuss with you. Right, very easy. I cover the miss කියන්නේ. පුතේ මම next Wednesday තියන්න බලමු. දැන් අද නම් මට මොකක් තිබුණේ බල. Wednesday අපි තියමු හොඳේ Thursday. Miss Wednesday මේ IT තිබ්බයි කියන්නේ ඊයේ. නෑ පුතේ Wednesday නෙමෙයි Thursday අපිට තියෙන English නේද? ඔව්. Thursday අපි තියමු. බල මම ඒ මොනොත් මේ group එකේ දාන්න මම දැම්මම මේක දාන්නම්. Right? හරි miss. Description එක. මේ picture description එක අපි කරලා තියෙන ඒවා. හරි දේව කිසි මේ ලොකු දේවල් නෙමෙයි. ඒක නිසා අනිවාර්යයෙන්ම දැන් මේ ඉද්දත් මම මේක මතක් කරා pronouns ටික right ඊළඟ poem මම කෝ පේපර් එක අනිවාර්යෙන් තියෙන දේ තමයි paragraph and poem. දැන් මේවා අපි ලේසියෙන්ම ඉගෙන ගන්න ඒවා. දැන් ඔන්න අවසානයේදී දීලා තියෙන අපි කතා කරපු topic එකක් ගැන. මොකද්ද? Think you are organizing a meet to talk about the necessary precautions for COVID-19 when the school reopens. Write a notice informing all the teachers and prefects. Include the date, time, write when you went. Then make up igena gatta notice ekak liyanne. Igena gattada nadda? Ahinat nem propose karanna oni oggollo. කොහොමද අපි දැන් ටීචර්ස්ලාට ප්‍රිෆෙක්ට්ස්ලාට ඉන්ෆෝම් කරන්නේ COVID-19 ගැන? කොහොමද අපි ප්‍රිකෝෂන්ස් අනුගමනය කරන්නේ? පෙර පූර්ව සූදානම් ප්‍රිකෝෂන්ස් අපි කොහොමද ඒකින් වැලකින් අනුගමනය කරන්නේ කියන එක නෝටිස් එකකින් දෙන්න. අපිට අර ඉසේකේදී ඉගෙනගත්ත කරුණම අපිට පාවිච්චි කරන්න පුළුවන්. රයිට්? ගොඩාක් ඒවා එතන අපි ඉගෙනගත්තා. දෙතර ඒක නිසා හරිම ලේසි මේ පේපර් එකක් නෙමෙයි මේක. උදාල මේකත් ඉවර කරලා තියාගන්න අනිවාර්යෙන්ම next Thursday next session එකේදී මම මේක discuss කරනවා. තේරුණාද? මිස් එතකොට අර ඉස්සෙල්ලා කරපු my favorite teacher my favorite animal ඒවා ලියන්න ඕනද? අනිවාර්යෙන් definitely you have right. ලියන්න තිබුණේ ඔයගල මතක හිටින්නේ නෑනේ. ඒක නිසා අනිවාර්යෙන් ඒ හැම එකක් ගැනම topic එක ගැන ඔයගොල්ලෝ ලියන්න ඕනි. තේරුණාද? හරි. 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 එහෙනම් පුතේ, ඔකනම තේරෙනව නේද? ඔව් මිස් තේරුණි. හැමෝටම තේරෙනවා. ඔව්. එහෙනම් පුතේ ඔයගොල්ලන්ගේ ජීවිත කාලයටම වඩාත්ම වැදගත් මාතෘකාව. ඒක නිසා මම මේ තමත්ම සරල විදියට මේ විදියට අරගෙන තියෙන්නේ mind map එක හරහා. ඒක නිසා මේක ඔයගොල්ලන් පොතේ දාගල ලියා ගන්න මේක. ලියාගෙන essay විදියට මේ paragraph ටිකත් හදා ගන්න. හරිද? මේ විදියට ඇඳගෙන මේ ටික ඔක්කොම ඒ විදියටම ලියා ගන්න. හරි පුතේ, එහෙනම් අපි next Thursday හම්බු වෙමු. මම ගොරවනවා වහින නමුත් අනිත් ගොඩක් අය ඉන්නවා. 15 දෙනෙක් වගේ දැන් තියෙන අපේ 30 භාගයක්ම අඩු වෙලා. ඒක නිසා පුතේ හරි ඊළඟ Thursday අපි නැවත හම්බ වෙලා කතා කරමු. හරිද? Thank you. Hi. Thank you. Thank you, Miss. Good sir, night teacher. වැඩ ටික අනිවාර්යෙන් කරන්න. හරි, good sir, night. Thank you, teacher. Stay safe.
Thank you, Miss.